සිනමාව ටෙලිනාට්‍ය වේදිකාව මේ සියල්ල සුවිශේෂී කලාමාධ්‍යයන්. තරුණ අවදීදීම මේ කලාමාධ්‍යයන් ජය ගන්නවා කියන්නේ තරම් ලේසි පහසු අභියෝගයක් නෙවෙයි. අද හය පහර නියෝජනය ඒ වගේ මේ මාධ්‍යයන් ජයගත්ත තරුණ කලාකරුවෙක්. මේ ජගත් මනුවර්ණ. තරුණ වයසින් හිඳම කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ ආවේගශීලී කියලා. හැබැයි ජගත් මේ අපි දකින හැම වෙලාවෙම ටිකක් සැරට කතා කරන්නේ. කොහොමද ඒක කියන්නේ? මේ දැන් මම සැරට කතා කරනවා වගේ දැනනවද නැහැ නේ? නැහැ. ඒ කියන්නේ මේ අපි දැකලා තියෙන වැඩ කරලා සැරට කතා කරලා තියෙන. ඒ කියන්නේ සමහර ඒ කියන්නේ අපි නියැලෙන ඒ මොහොතේ නියැලෙන දේත් එක්කනේ ඒක වෙනස් වෙන්නේ. මම ගොඩක් වෙලාවට ආවේගශීලී වගේ දැනෙනවා ඇති සමහර මාතෘකා සම්බන්ධයෙන් අපි සමාජ මැදිහත් වීම කරද්දි මම ඇක්ටිවිස්ට් කෙනෙක් විදිහට වැඩ කරද්දි අපි ඒව ඇත්තටම මේ එහෙම නිකන් සෞම්‍ය විදිහට කතා කරන්න පුළුවන් මාතෘකා නෙවෙයි සමහර සමාජ අසාධාරණ සම්බන්ධයෙන් අපිට කතා කරද්දි ඒකට අවශ්‍ය හඬක් අපෙන් ඒකට නිකුත් වෙන්න වෙනවා ඉතින් එහෙම තැන්වලදී අපි ටිකක් ආවේගශීලී වගේ දැනෙනවා ඇති හැබැයි ඒවා මේ ඒවා ඉතින් අර අපි මේ හිතාමතා ආරූඪ කරගන්නා දේවල් නෙවෙයි ඒ මොහොතේ ඒ පවතින තත්ත්වයත් එක්ක තීරණය වෙන දේවල්. හොඳයි. කොඩිගහයට ITN ඔස්සේ ඔබ දැන් දකින නරඹන ටෙලිනාට්‍ය ජගත්ගේ පළමු ටෙලි නිර්මාණයේ බවට පත් වෙන්නේ. ජගත් මේ මේ කොඩිගහයට තුලින් හංගගෙන කියන්න හදන්නේ මොකද්ද? ඒ කියන්නේ මේ ටෙලි ඩ්‍රාමේ පටන් ගනිද්දි මට එහෙම තිබුණේ නෑ මේ අදහසක් මම නිකන් මට මේ ටෙලි නාට්‍ය හරහා මම අනිවාර්යෙන් මේ මාතෘකාව කතා කළ යුතුයි කියලා අදහසක් මට තිබුණේ නැහැ. හොඳ ටෙලි ඩ්‍රාමයක් කිරීමේ උමනාව තිබුණා. හැබැයි ඒකත් අර يعني මම ටෙලි නාට්‍යයක් කිරීමේ ලොකු කැමැත්තකින් හිටපු කෙනෙක් නෙවෙයි. මට ඊට කලිනුත් ආරාධනා ඇවිල්ලා තියෙනවා සමහර නිෂ්පාදකවරුන්ගෙන් සහ සමහර මිතුරන්ගෙන් ටෙලි ඩ්‍රාමයක් කරමුද ජගා එහෙම නැත්නම් කියලා අහපු. ඒ ගොඩක් වෙලා වලන මම කරලා තියෙන මග අරපුක ඒ කියන්නේ මේ මග ඇරලා මේ එකෙන් මේ ඒක මග ඇරලා අයින් වෙච්ච එක හේතුවම දන්නවා ඔය වගේ වැඩකට අත ගැහුවට පස්සේ දුෂ්කරතා ගොඩකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා කියලා එකක් තමයි ලංකාවේ මම රංගන ශිල්පියෙක් විදිහට ගොඩක් ටෙලිනාට්‍ය වල වැඩ කරලා තියෙන නිසා ටෙලිනාට්‍ය වල වැඩ කරලා තියෙන නිසා මම දන්නවා මේ ඒ වගේ වැඩ කරන්න ගියාට පස්සේ ආටිස්ට්ලා විදිහට ඩිරෙක්ටර්ස්ලා විදිහට කාර්මික ශිල්පීන් විදිහට හෝ අනෙකුත් කුමක් හෝ ආංශාංගික අංශ වලින් සම්බන්ධ වෙන අය මුහුණ දෙන දුෂ්කරතා ඉතින් ඒක මම අධ්‍යක්ෂ කෙනෙක් විදිහට මුණ දෙන්න මගේ කැමැත්තක් තිබුණේ නැහැ. කොමාරේ අවසානයේ මගේ මිතුරෙක් උදුල් ප්‍රේමරත්න ඔහු නිෂ්පාදකෙක් හොයාගෙන වෙලකුවා මේ ටිකක් අපිට සල් ටිකක් තියෙනවා ප්‍රශ්නයක් නැහැ. ඔහුට අපි මේ වැඩේ කරමු කියලා. හැබැයි පස්සේ එහෙමුණෙත් නැහැ. පස්සේ තාපෝසරයක් අර පරණ දුෂ්කරතා ටිකට ඒ විදිහට මට මුණ දෙන්න සිද්ධ වුණා. දැන් පටන් ගත්ත වැඩේ මම ඉවර කරන්න ඕන. කෙසේ හෝ මේක මග නවත්තන්න නැතුව මම අරගෙන ඇවිල්ලා මේ නිර්මාණය අවසන් කරා. මගේ එක පුරුද්දක් තියෙනවා මම වෙන මොන දෙයකට නැතත් මගේ මාධ්‍ය සිනමාව සහ වේදිකා නාට්‍ය සහ මේ ටෙලිවිෂන් එකනේ ඒ වගේ يعني මගේ වෘත්තියේදී මම ඒවට මේ දෙන මේ ප්‍රමුඛත්වයේ වැඩි සහ ඒ වගේ වැඩක් පටන් ගත්තට පස්සේ ඉවර කරන්න ඕන මට. ඉතින් ඒකත් එක්ක තමයි කොඩිගහයට මේ අවසාන නිර්මාණයක් දක්වා ඇවිල්ලා මේක ටෙලිකාස්ට් වෙන්නේ ITN එකේ. ඒත් මේක මීට කලින් හිටපු මේ සභාපතිතුමා මට කිව්වේ මේක සතිය දවස් පහ ටෙලිකාස්ට් කරන්න කියලා. හැබැයි ඒ වෙලාවෙදිත් මම ඒකට එකඟුනේ නැහැ. මම ඒක අයින් කරගෙන ගියා. හේතුව මට කරන්න බෑ එහෙම අතට. ඒ කියන්නේ එච්චර වේගකින් ෂූට් කරලා එඩිට් කරලා ටිකක් හොඳ ප්‍රොඩක්ට් එකක් දෙන්න බෑ. ඉතින් එහෙම නොවන නිර්මාණයක් නිෂ්පාදනයක් කරන්න මම කැමැත්තක් නැහැ. ඒ අවසානයේ නැවත වතාවක් ඒ ආරාධනය මට හම්බුණා වීකෙන්ඩ් එකක මේක අපි ටෙලිකාස්ට් කරමු කියලා. ඊට පස්සේ තමයි ITN එකේ මේක ටෙලිකාස්ට් වෙන්න පටන් ගත්තේ. තාම රූගත කිරීම ඉවර නැහැ. තව ටිකක් තියෙනවා ෂූට් කරන්න. හොඳ ජගත් අපි දන්නවා දැන් චිත්‍රපට වේවා ටෙලි නාට්‍ය වේවා සමහර වෙලාවට පවුලේ හැමෝටම එකට ඉඳගෙන නරඹන්න පුළුවන්. හැබැයි කොඩිගහයට කේට කරන්නේ වෙනම පැලැන්තියකට වෙනම සමාජ මට්ටමකට කිව්වොත් මොකද්ද දෙන්න තියෙන උත්තරේ? මෙහෙමයි ලංකාවේ ටෙලිවිෂන් බලන ක්‍රවුඩ් එකටම තමයි මේක මකේට කරන්නේ. හැබැයි මීට කලින් මේ මාතෘකාම මීට කලින් කතා කරලා තියෙනවා ටෙලිවිෂන් එකේ දැකලා තියෙනවා මේ වගේ මාතෘකා මේ වගේ ප්‍රස්තුතයන් තමන්ගේ නිර්මාණ වලට අරන් තියෙනවා නිර්මාණකරුව සහ අධ්‍යක්ෂකවරු. හැබැයි මේ විදිහට කතා කරලා තියෙනවද කියන්නේ මම දන්නේ නැහැ. මම ඉතින් ඒක කියන්නේ මේ අර කිසිදු බලපෑමකට යටත් නොවි. මම කියන්නේ බලපෑමකට යටත් වෙනවා කියලා කියන්නේ මේ
කවුරු හරි මට කියනවා නෙවෙයි. ඔබ මේක මෙහෙම කරන්න ඕනේ, එහෙම නැත්නම් මේ දේවල් කරන්න එපා කියලා කවුරුත් මට කියනවා නෙවෙයි. අපි ස්වයං වර්ණයන් පනවා ගන්නවානේ යම් යම් නිර්මාණ කරන්න ගියාට පස්සේ යම් යම් ආයතන වලට. එහෙම නැත්නම් ඒවට බය, එහෙම නැත්නම් සමහර පුද්ගලීන්ට තියෙන බය, හරි එහෙම නැත්නම් අපි අපේ විශ්වාස පද්ධතියන් වලට තියෙන අපේ බය, අපි යම් යම් වර්ණයන් පනවා ගන්නවා. හැබැයි ඒවා බිඳගෙන යෑමේ ඌමනාවක් මට කොහොමත් තියෙනවා. ඒ කියන්නේ අපි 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 අර සමාජ සම්බන්ධ සමහර මේ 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 සමහර අපි සදාචාර සීමාවන් කියලා පනවාගෙන ඉන්න සමහර ඒවා තියෙනවා. ඒවා ඒවා තේරුමක් නැති දේවල්. ඉතින් ඒවා බිඳගෙන යෑමේ ඌමනාවක් මට කොහොමත් තියෙනවා. මේ ඒ වගේ වෙන්නේ ගොඩක් වෙලාවට අපි මේ සමාජය මේ මේ සමාජ ප්‍රගමණයකට වැඩිය අපගමනයක්. ඒ කියන්නේ මේ සොසයිටි එක ආපස්සට අරන් යන්නේ සමහර අපි පනවාගෙන ඉන්න සමහර සීමාවන් වලින්. ඉතින් ඒවා ඒවා අපි බ්‍රේක් කරන්න ඕන අනිවාර්යෙන්. ඉතින් සහ මේ නිර්මාණකරුවෙක් විදිහට මගේ භාෂණයේ ප්‍රකාශනයේ නිදහස. ඒක අර ටෙලිවිෂන් එක කියන එක මගේ කොහොමත් ඔළුවේ තියෙනවා. මොකද මේ ගෙදරකට ගිහිල්ලා පෙන්වන එකක්. එතකොට ගෙදර සමහර ලාවට ටෙලිවිෂන් එක ඉස්සරහා වාඩි වෙනවා. අම්මයි තාත්තයි දරුවෝ හැමෝම වාඩි වෙනවා. එතකොට ඒ සීමාවන් ගැන අපි හිතන්න වෙනවා කොහොමත්. ඒක ඒකට මේ ඒකට ඒකට ස්වයං විනාක් අනිවාර්යෙන් අපිට තිබිය යුතුයි අධ්‍යක්ෂකවරයෙක් විදිහට. ඒක තියාගෙන අර අතික්‍රමණය කරන්න පුළුවන් සීමාවන් අතික්‍රමණය කරගෙන ගිය අපි හැමදාම සොසයිටි එකේ දකින්න තියෙන දේවල් මට දැනෙන විදිහට මම මට දැනෙන විදිහට කොහොමද කියන්නේ, කියන්නේ සීමාවන්ගෙන් තොරව, ඒ කියන්නේ මට පනවාගත් සීමාවන්ගෙන් තොරව කතා කරන තරපු උත්සාහයක් විතර තමයි මම කොඩිගහයට දකින්නේ. ඉතින් මම හිතනවා ප්‍රේක්ෂකයින්ගෙමුත් ඒකට අවශ්‍ය අදාළ ආකර්ෂණය ලැබෙමින් තියෙනවා කියලා. ඒ අපිට නිර්මාණයක් කරනකම් අද හිතන්න අමාරුයි ලංකාවේ ඔඩියන්ස් එක මොන විදිහට හැසිරෙයිද කියලා එකත් එක්ක. ඒ කියන්නේ අපි කවදාවත් නොහිතන වර්ගයේ දේවල් එකපාරටම මේ හිතාගන්න බැරි තරම් ජනප්‍රිය වෙනවා. සමහර ඒවල් දේවල් ඒ කියන්නේ ගුණාත්මක මට්ටමින් ඉතාම ඉහළ දේවල් සමහරලට පයිසෙකට ගණන් ගන්න දේවල් අවුලුත් තියෙනවා. ඒක තමයි ස්වභාවය. ඉතින් මේක මේ ටෙලිකාස්ට් වෙනකම් මට අදහසක් තිබුණේ නැහැ කොච්චර ඔඩියන්ස් එක බාර ගන්නේද කියලා. මේ වෙනකොට හොඳ ප්‍රතිචාර ලැබෙමින් තියෙනවා. ඉතින් අරක තමයි අදහස. ඒ කියන්නේ මට කියා ගන්න ඕන දේවල් ටික දැන් මේකේ සමහර වෙලාවල් වලට සමහර අය කියන දෙයක් තමයි දැන් මේකේ ප්‍රචණ්ඩත්වය ගැන, එහෙම නැත්නම් මේකේ මේ මේ කතා බහ වෙන මාතෘකා ගැන මෙච්චර විවෘත කතා කිරීම සම්බන්ධයෙන් පොඩි මිනිසුන්ගේ පොඩි මේ කොහොමද ඒකට කියන්නේ පොඩි නිකන් පොඩි චකිතයක් කුකුසකුත් තියෙනවා. කොහොමද මෙච්චර මේ මෙහෙම මේ මේක මෙහෙම කතා කරන්න කියන එක. හැබැයි ඊට වැඩිය මම හිතන එකක් තමයි අපේ එළිය සමාජයේ බිහිසුණේ කියන එක. ඒ කියන්නේ අපි මේ ටෙලිවිෂන් එකේ පෙන්වනවට වැඩිය දේවල් එළිය සිද්ධ වෙනවා. සමහර වෙලාවට ලංකාවේ මේ අපේ මේ ටෙලිග්‍රාම් වලින් ෆිල්ම් වලින් පෙන්වනවට වැඩිය බිහිසුණු දේවල් නිවුස් වල තියෙනවා. ඉතින් ඒක නිසා අපි එහෙම බිය විය යුතු නැහැ. අනියත බියක් අපි තබා ගත යුතු නැහැ. මේ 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 සමහර දේවල් සමහර නිර්මාණ කරද්දී සහ නිර්මාණකරණයේ නියැලෙද්දී. හොඳ ඔබ දේශපාලන ක්‍රියාකාරිකෙක් අපි කියනවා විශේෂයෙන්ම දේශපාලනයේ රටේ මිනිස්සුන්ට එපා වෙලා තියෙන කාල සීමාවක් කියලා. රංගන ශිල්පියෙක්, අධ්‍යක්ෂවරයෙක්, දේශපාලන ක්‍රියාකාරිකෙක්. දැන් මේ තුනෙන් වැඩියෙන්ම කැමති මොකටද? හිතන්නේ නැද්ද රංගන ශිල්පියෙක් දේශපාලන ක්‍රියාකාරිකෙක් වුණොත් තියෙන ජනප්‍රියත්වය අඩුවේ කියලා? වෙන්න පුළුවන්. වෙන්න පුළුවන්. ඒක අනිවාර්යෙන් වෙන්න පුළුවන්. ඒකට බයේ දේශපාලනය නොකර ඉන්න ඇත්තටම වැඩි ලංකාවේ. ඒ කියන්නේ තමන්ගේ වෘත්තියට තියෙන ඒ කියන්නේ වෘත්තිය අභියෝගයට ලක් වෙයි කියන බය, තමන්ට තියෙන අවස්ථා නැති වෙයි කියන බය, එහෙම නැත්නම් ඒක මේ සමහරව හිතනවා මේ දේශපාලනය නොකර ඉඳීම මේ ගෞරවයට කාරණයක් කියලා. අපි කියන්නේ ලැජ්ජා විය යුතු කාරණයක් කියලා කෙනෙක් දේශපාලනය නොකරනවා නම් මම කියන්නේ විශේෂයෙන්. හේතුව තමයි අපි එදිනෙදා අපි කරන කියන හැම දෙෙම යම් දේශපාලනයක් විසින් තීරණය කරනවා නම් තීන්දුව කරනවා නම් සහ මේ අපි කනබොන දේ ඉඳන් අපි මේ හොරු තක්කඩි රැලකට අපේ බදු ගෙවමින් අපි හොරු තක්කඩි රැලක් නඩත්තු කරනවා නම් ඊට පස්සේ අපි කියනවා අපි දේශපාලනේ නැහැ, අපි ඕවට නැහැ කියලා හරි ආඩම්බරෙන් කියනවා. මම කියන්නේ අන්න ඒකයි ආඩම්බර වෙන්න නෙමෙයි, මගේ ලැජ්ජ වෙන්න ඕනේ කියලා. මොකද අපිව හූරං කරන්න අපි ඉඩ දීලා මේ පිරිසකට අපි කියනවා අපි දේශපාලනට නැහැ කියලා. ඉතින් මම කියන්නේ දේශපාලනේ කළ යුතුයි හැම පුරවැසියාම සහ අඩු ගානේ දේශපාලනිකව සිටිය යුතුයි පුරවැසියෙක්ම. එහෙම වුණොත් තමයි අපිට මේ රටක් වෙනස් කරනවා, එහෙම නැත්නම් අපි ක්‍රම වෙනසක් ගැන හැමදාම කතා කරනවා. ඒ ක්‍රම වෙනස කරන්න පුළුවන් වෙන්නේ අන්න එහෙම හිතුවොත් තමයි. ඒකෙදී අර ඔබ කිව්ව කාරණේ මම රංගන ශිල්පියෙක් විදිහට මගේ වෘත්තීය අභියෝගයට ලක් වෙන්න පුළුවන්, මට තියෙන ජන ආකර්ෂණය නැති වෙන්න පුළුවන්. අපි කොහොමත් අපි දැන් අපි යම් දේශපාලන කණ්ඩායමක් තෝරගත්තට පස්සේ අපිව හේට් කරන්න ගන්න ඕනේ යම් පිරිසක්. ඒ කියන්නේ අපිව නුරුස්නා පිරිසක් අනිවාර්යෙන් බිහි වෙනවා.
ඉතින් ඒක එහෙම වෙනවා කියලා රටක් විදිහට ජන සමාජයක් විදිහට අනතුරට ලක් වෙන එක බලාගෙන ඉන්න මට බෑ. ඉතින් ඒක ඒක මගේ හෘද සාක්ෂියට එකඟ නැහැ. එතකොට මට මම කැමතිද මම හෘද සාක්ෂියට එකඟව මම ජීවත් වෙන පුද්ගලයෙක් නම් මං කියන ආටිස්ට් කෙනෙක් නළුවෙක් වෙන්න කලින් මම පුරවැසියෙක් වෙන්න බෑ. ඒ පුරවැසි වගකීමක් මට තියෙනවා. ඉතින් ඒකෙදි මම දේශපාලන ක්‍රියාකාරකයෙක් විදිහට මම කරන කාර්යයන් සම්බන්ධයෙන් මට පසුතැවීමක් කනගාටුවක් නැහැ. මට ඒ ගැන සතුටක් තියෙනවා. සහ මේ මට ජීවත් වෙනවා කියලා දැනෙන අතරම ඒක. හොඳ ජගත් මේ දැන් අරගලේ ගත්තහමත් අරගලේ ඉස්සරහම ඉඳපු කලාකරුවෝ අතර ඔබ ප්‍රමුඛ තැනක් ගත්තා. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් සහ කියන්න පුළුවන් අර කිව්ව දේශපාලන මතත් එක්ක අරගලේ කොතනද නතර වුණේ? අරගලේ ඉඳපු අයගේ සිතුම් පැතුම් අද වෙනකොට වෙනස් වෙලාද? මේ අරගලේට මොකද වුණේ? උත්තරයක් තියෙනවද? අරගලේ කියන එක මෙහෙම මෙහෙම අපිට මෙහෙම අල්ලලා බලන්න පුළුවන් එකක් නෙවෙයිනේ. මෙහෙම කොහෙවත් නැහැනේ අරගලයක් කියලා එකක්. නේද? මෙහෙම අපිට අල්ලලා බලන්න පුළුවන් එකක් නෙවෙයි ඒක. එතකොට මේ අනිත් එක නම් මම ඔබෙන් ඇහුවොත් පෙරලා ප්‍රශ්නයක්. ඔබ අරගලයට ආවද? මම ඔබ මට උත්තර දිය යුතු නෑ. ඔබ අරගලයට ආවද? ඔබ අරගලයට සහභාගි වුණාද? ඔබ සහය දැක්වුවාද? එහෙම නැත්නම් අරගලයට ඔබ එක්ක ඔබ පක්ෂද නැද්ද කියලා. දැන් ඔබ අරගල කරනවාද? අරගලයට මොකද වුනේ? වගේ ප්‍රශ්න ටිකක් මම ඔබෙන් ඇහුවොත් ඔබ කියයි මම ගියා. දැන් අරගලේ අසාර්ථකයි. හරි මොකක් හරි. නමුත් අරගලේ anu කුමක්ද? ඒ කියන්නේ අරගලේ කියලා කියන්නේ ගෝල් ෆේස් එකේ සිදුණු ඕක පමණක්ද? මං කියන්නේ අරගලේ තියෙන තමන් තුල සහ මම ඔබ අරගලේ නම් ඔය ප්‍රශ්නේ ඔබට එන්නේ නැහැ. ඒ කියන්නේ මට අරගලේ සම්බන්ධයෙන් කාන්සාවක් නැහැ. අරගලේ ඉවරුණා කියලා. දැන් ඒ කියන්නේ එහෙම වෙන්න පුළුවන්. ඒ කියන්නේ අරගලේ අපරාධේ පසුතැවීමක් කාන්සාවක් එහෙම එකක් නැහැ. මොකද ඒක එතනින් නැවතුනා නම් ඒක වෙන්නේ. අපි ජීවිත කාලෙම මේ දේශපාලනේ තෝරගෙන ඉවරයි. එතකොට ඒක සම්බන්ධයෙන් පසුතැවෙන්න දෙයක් නැහැ. ඒ මේක අපි මරණකම් මේ ස්ට්‍රගල් එක අපිට කරන්න වෙනවා. සමහර වෙලාවට සහ ඒ ක්‍රම වෙනස කියන එක මේ මේ මාස කීපෙන් කරන්න පුළුවන් කියලා විශ්වාස කරා නම් එතන වැරද්දක් තියෙනවා. ඒක එහෙම වෙන්න බෑ. සහ අරගලයෙන් ලැබූ ජයග්‍රහණ තියෙනවා සහ පරාජයන් තියෙනවා. සහ ඒකේ අත්පත් කරගත යුතු ඒ අග්‍රඵලය අපට අත්පත් කරගන්න බැරි වුණා. ඒක හරි. එහෙමනම් අපි මොකද්ද කරන්න ඕන? එතනින් ඒක අතහැරලා දාලා එතනින් පලා යන එකද? එහෙම නැත්නම් අරගලයේ අසාර්ථකයි අරගල හරියන්නේ නැහැ කියලා පසුබාන එකද? එහෙම නැත්නම් දිගින් දිගටම තමන් කියන්නේ පුරවැසි එකතු වෙලානේ අරගලය කරන්න ඕන. එතකොට පුරවැසියෙක් විදිහට ඔබ එළියට බහලා ඔබ ප්‍රශ්න කරන අරගලයට මොකද වුනේ කියලා. එතකොට අහන්න සිද්ධ වෙන්නේ ඔබ කවුද? කියන්නේ ඔබට වගකීමක් නැද්ද? ඒ කියන්නේ ඒක යම් තැනක නතරලා තියෙනවා නම් නැවත ඒක පණ ගන්නවන්න. එහෙම නැත්නම් ඒ සටන ඉදිරියට දියත් කරන්න. ඒ කියන්නේ මේ එහෙම මේ පසුබාන්න එහෙම නැත්නම් හැරිලා යන්න කාට හරි හිතෙනවා නම් ඔහු අරගල කරුවෙද්ද කියන ප්‍රශ්නේ මට තියෙන්නේ. එහෙම වෙන්න බෑ. අපේ රටේ ඉතිහාසය ගත්තහම දැන් යුග ගණනාවක් පහු කළ තියෙනවා, කාලවකවානු ගණනාවක් පහු කළ තියෙනවා. තරුණ අරගල අපි දැකලා තියෙනවා. අපේ රටේ තාරුණ්‍ය හරි තැනට යොමු වුණේ නැද්ද? ලෝකේ අනෙක් රටවල් බැලුවොත් එහෙම තාරුණ්‍ය හරි පැත්තට යොමු කළ රටවල් ගොඩනැගුණු උදාහරණ ඕන තරම් ගන්න තියෙනවා. ජගත්, ඔබ කලාකරුවෙක්, දේශපාලන ක්‍රියාකාරිකෙක්, තරුණ පිරිස හරි පැත්තට යොමු කළා කොහොමද අපි රට හදන්නේ? අදහසක් තියෙනවද? අපි හිතනවා අපි තරුණ පිරිස යහමගට ගන්න ඕන කියලා හිතන තැනක් තියෙනවනේ. මම විශ්වාස කරන එකක් සහ මම හිතන එකක් තමයි එතරම් අපි යම් වැරද්දක් කරනවා කියලා. ඒ කියන්නේ අර කලින් අපි කිව්වේ, ඒ කියන්නේ අපි පාලනය කරන්න කෙනෙක් ඕන, වේවැලක් ගත්ත කෙනෙක් අපි පිටිපස්සේ ඉන්න ඕනේ. එහෙම නැත්නම් හිට්ලර් කෙනෙක් අපට ඕන. එහෙම නැත්නම් තව කවුරු හරි නිකන් මෙහෙම අපිව මෙහෙම තලා පෙලා මෙහෙම මේ අපිව මෙහෙම හසුරවන කෙනෙක් අපට අවශ්‍යයි කියන එක. මම හිතන්නේ නෑ එහෙම රටවල් හදන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ජන සමාජයේ එහෙම නැත්නම් ඒ අපේ සාමූහික චින්තනයේ වෙනසක් සිද්ධ වෙන්න ඕන. ඒ චින්තනමය වෙනස ඒකත් මෙහෙම මේ දේශපාලන පක්ෂයකට විතරක්ම කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. දේශපාලන පක්ෂයකට පුළුවන් ඒ කියන්නේ ඒ මොකද්ද කියන්නේ? ඒ කියන්නේ ඒ සමාජයේ සමාජ පරිණාමයට එහෙම නැත්නම් සමාජ ප්‍රගමණයට එහෙම නැත්නම් ඒ සමාජයේ අර ඒ මේ ඒ ඉදිරිගාමි හැසිරීමට අවශ්‍ය අවකාශය හදලා දෙන්න තමයි බලයට පත් වෙන රජයකට හරි එහෙම නැත්නම් ආණ්ඩුවට හරි පුළුවන් වෙන්නේ. දැන් අපේ ඉතිහාසයේ සිට මේ දක්වා ලංකාවේ බිහි වුණු ආණ්ඩු ගොඩක් වෙලාවට කරලා තියෙන්නේ ඒ අවකාශ අවුරුපෙක.
අපි ගමු භාෂණයේ ප්‍රකාශනයේ ඉඳහස වගේ එකක් ලංකාවේ දැන් මම නිර්මාණකරුවෙක් විදිහට මම කතා කරොත් සිනමාකරුවෙක් විදිහට ලංකාවේ චිත්‍රපට ශිල්පයට ඒ කරලා තියෙන්නේ මේ කරලා රජය විසින් නැත්නම් ආණ්ඩුව විසින් කරලා තියෙන මැදිහත් වීම යහපත් මැදිහත් වීම නෙවෙයි කරලා තියෙන්නේ හරිම නෙගටිව් මැදිහත් වීම. ඒ කියන්නේ වාර්ණය කිරීම, නිර්මාණකරුවන් මර්ධනය කිරීම මේ වගේ දේවල් තමයි කරලා තියෙන්නේ. කවුද දේශපාලන වාසි ගන්න දොහම කරන්නේ? කවුද? ඒ කියන්නේ නිර්මාණකරුවා දේශපාලන වාසි මෙහෙමයි සමස්ත ඒ කියන්නේ ඒගොල්ලොන්ගේ අර පැවැත්ම වෙනුවෙන් ඒ කියන්නේ ඔවුන්ගේ සමහර වෙලාවට සමහර ඒ කියන්නේ ඒගොල්ලෝ ඒගොල්ලෝගේ දේශපාලනය පවතින්නේ යම් ඒගොල්ලෝ විශ්වාස කරන එහෙම නැත්නම් ඒගොල්ලෝ විසින් නඩත්තු කරන යම් දෘෂ්ටිවාදයක් සමාජයේ හෝ මුල් බැහැගෙන ඒ දෘෂ්ටිවාදයේ විශ්වාස කරන මිනිසුන් පිරිසක් ඉන්න තාක්කල් පමණයි. එතකොට මෙන්න මේ දෘෂ්ටිවාදයන් බිඳින්න යමෙක් උත්සාහ කරනවා නම් ඒක මර්ධනය කරනවා ඒගොල්ලෝ. ඒක තමයි ඉතිහාසය පුරා කරලා තියෙන්නේ. එතකොට අර ඔබ මුලින් අහපු ප්‍රශ්නය මේ ඒ කියන්නේ මේ තරුණ ප්‍රජාව යහමගට ගන්න පුළුවන්ද පරිද කියලා. කියන්නේ යහමගට ගන්න කාටවත් බෑ. ඒකට අවශ්‍ය ඉඩාවකාශ හදලා දෙන්න ඕනේ. ඒක නිකම්ම හැදෙන එකක් නෙවෙයි. ඒකට බලපානවා ආර්ථික සාධක, ඒකට සමාජ දේශපාලන සාධක මේ සියල්ල බලපානවා. විශේෂයෙන් අධ්‍යාපනය වගේ දේවල් සහ මං කියන්නේ ඒක අපි කන ආහාර වේලේ ඉඳන් ඒකට බලපෑමක් තියෙනවා. ඒ කියන්නේ නිරෝගී පුරවැසිය නිරෝගී මිනිසෙක් කියන තැන ඉඳන්. ඒ කියන්නේ ඔබට නිරෝගී මානසික ශාරීරික පැවැත්මක් අවශ්‍යයිනේ නිරෝගීව හිතන්න. ඉතින් අර ඇත්තටම අපි නිකන් ලංකා දේශපාලනයේ ඉතිහාසයේ ලංකාවේ දේශපාලන ඉතිහාසයේ මේ සිද්ධ වෙලා තියෙන දේවල් බැලුවාම එහෙම නැත්නම් ලංකාවේ දේශපාලන ඉතිහාසයේ ජනතාව විසින් අරන් තියෙන තීන්දුව తీරන බැලුවාම ඒවා නිරෝගී తీරන නෙවෙයි කියලා අපිට දැනෙන්නේ නැද්ද? වාරි රෝගී එහෙම නැත්නම් ලෙඩ වෙච්ච තීරණේ දරන් තියෙනවා. මං කියන පාලකයෝ පත් කර ගැනීමද අපි කරලා තියෙන අරන් තියෙන තීරණ තීන්දු. ඒවා මේ නිරෝගී මිනිසුන් විසින් ගත්ත තීන්දු තීරණ වෙන්න බෑ කියලා අපිට හිතෙන්නේ නැද්ද? එහෙමනේ අපිට දැනෙන්නේ. ගොඩක් ඒවා. ඒකේ ප්‍රතිඵලයක්නේ මේ අද අපි භුක්ති විඳින්න අත් විඳින්න ඉන්නේ. මේ ආර්ථික අවපාතයට බලපාන හේතුව ඒක. නැත්නම් මේ දේශපාලන කඩාවැටීමට බලපාන හේතුව ඒක. ඒකනේ. එතකොට මම කියන්නේ ඒක අර මේ තරුණ ප්‍රජාව යහමගට ගන්නවා කියලා ප්‍රින්සිපල් කෙනෙක් විදිහටම ආණ්ඩුව වැඩ කරන්න බෑ. එතකොට ඒගොල්ලොන්ට ඒකට අවශ්‍ය ඉඩාවකාශ හදලා දෙන එක. ඒ නිරෝගී සමාජය බිහි කරන එක. ඒකට අවශ්‍ය මේ වටපිටාව හදන එකයි බලයට පත් වෙන ආණ්ඩුවක් විසින් කරන්නේ. මීට මෙච්ච කල් පත් වෙච්ච ආණ්ඩුව විසින් හරි පාලක විසින් හරි ඒක කරලා නැහැ. හොඳ ඔබේ ගම ගලහ ප්‍රදේශයේ එදා තිබ්බ විදිහටම ගලහ ප්‍රාථමික විද්‍යාලේ තාමත් එහෙමමයි. එදා දුක් විඳපු දරුවෝ අදත් ඒ විදිහට දුක් විඳිනවා. රටේ දියුණුවක් වෙලා නැහැ. ඇත්තරම කිව්වොත් දැන් මොකද අපිට වැරදුනේ? කියන්නේ ඔබ හිතන්නේ මේක හදන්න පුළුවන්ද? තව අවුරුදු ගාණක් ගිහිල්ලා දේශපාලනේ අපි කොච්චර කෑ ගැහුවත් රට වෙනස් වෙයිද නැද්ද? අර මම අපි කලින් කතා කරපු දේවල් ඇතුලේ සමහර දේවල් වලට උත්තර තිබුණා කියලා මම විශ්වාස කරනවා. එකක් තමයි අර අපි කිව්වේ කියන්නේ මේ දේශපාලනය සම්බන්ධයෙන් සවිඥානික පුරවැසියන් පිරිසක් මේ රටට අවශ්‍යයි කියන එක සහ මේ අරගල සහ මේ අර සටනකින් තොරව ජයග්‍රහණ නැහැ කියලා තියෙනවනේ ලෝකේ කතාවක්. ඉතින් ඒක විශ්වාස කරන්න වෙනවා අපිට. يعني සටනකින් තොරව අපිට මං හිතන්නේ නැහැ මේ රටේ මේ දේශපාලන යම් ජයග්‍රහණයක් වුණත් අත්පත් කරගන්න නම් ඒ සටන අවශ්‍යයි. මං කියන්නේ අරගලය කෙනෙකුට කියන්න පුළුවන් අසාර්ථකයි කියලා. හැබැයි ඒකින් ලැබූ ජයග්‍රහණ තියෙනවනේ. ඒව නිසා වෙච්ච වෙනසක් රටේ තියෙනවා. සහ මේ රටේ තරුණ ප්‍රජාව සම්බන්ධයෙන් පාලකයෝ පවා හිතන විදිහ වෙනස් කරන්න තියෙනවා මේ වෙනකොට යම් මට්ටමකට. මේ ඒගොල්ලෝ ඒ කියන්නේ ඒවා වාසිර හරවගෙන ඉන්නවා වෙන්න පුළුවන්. හැබැයි අර මේ එවකට මේ පාරේ ඇවිදගෙන යන මිනිස්සු කානුවට තල්ලු කරගෙන ගිය ප්‍රභූ රත දැන් නැහැනේ ඇත්තටම. එහෙම යන්න බෑනේ මිනිස්සුන්ට. يعني ඒක වෙනස් කරා. ඒ දේශපාලනේ වෙනස් කරා. ඉතින් මම කියන්නේ ඒ විදිහට තමයි ලෝකේ වෙනස් වෙන්නේ. මිනිස්සුන්ට කැපකිරීම කරන්න සිද්ධ වෙනවා. ඒවා දුෂ්කර වෙන්න පුළුවන්. ඉතින් ඔබ අර කිව්වා වගේ මම ඉගෙන ගත්ත මගේ මම ජීවත් වුණු ගම් පළාත්වල අපි විඳපු දුක ඒ විදිහටම විඳින දරුවෝ තාමත් ඉන්නවා. ඉතින් ඒක සම්බන්ධයෙන් අපිට තියෙන්නේ අතිශය කනකාටුවක්. ඒ කියන්නේ ඒකෙම වෙන්න බෑනේ. ඒ කියන්නේ પરම්පරා දෙකකට පස්සෙවත් ඒවා වෙනස් වෙලා තියෙනවනේ. ඒවා ඒ විදිහම තමයි. ඉතින් එහෙම දකින්නකොට හිතෙන්නේ නැද්ද මේ කෑ ගහන එක බොරු වැඩක්, දේශපාලනය කරන එක බොරු වැඩක්, තව ඉස්සරහටත් මේක හදන්න බැහැ කියලා හිතෙන්නේ නැද්ද? මට ඒව දකින්න වාරයක් පාසා හිතෙන්නම මම කෑ ගහන මේ හඬ වැඩි කරන්න. එහෙම නැත්නම් ඒව දකින්න වාරයක් පාසා මට හිතෙන එක තමයි මේ අපි කෑ ගහනවා මදි, අපි ඉන්වෝල් වෙනවා මදි කියන එක පුරවැසි විදියට.
සහ මේ මම විතරක් මදි සහ තව මේකට මිනිස්සු එකතු කර ගන්න ඕන කියන එක. ඒක හැබැයි දැන් තේරුම් ගනිමින් ඉන්නවා කියලා මම විශ්වාස කරනවා සමහර තරුණයින් සහ රටේ පුරවැසියන් විදිහට මේ වෙනකොට අර මම කියන එකක් තමයි අරගලයට කලින් හිටියේ මේ රටේ නිකන් මහජනතාව හිටියා හැබැයි ඔවුන් පුරවැසියන් බවට පරිවර්තනය වුණා අරගලින් පස්සේ කියලා මම විශ්වාස කරනවා යම් ප්‍රමාණයක් හෝ සහ විශේෂයෙන් තරුණ ප්‍රජාව මම දන්නවා අපේ ගම්පලත්වල වුණත් ඒ තරුණයන්ගේ සහ මගේ වයසේ සමහර අය සහ අපෙන් පස්සේ හිටපු තරුණ පරම්පරා පරාවල හිටපු තරුණයින්ගේ සිතුම් පැතුම් ගැන මම දන්නවා සහ මේ ඔවුන් එක්ක අපි කතා බහ කරනවා එතකොට ඔවුන් එක්ක අපි දේශපාලන සම්බන්ධයෙන් සාකච්ඡා කරනවා රටේ පවතින තත්ත්වයන් ගැන කතා බහ කරනවා මේ ජීවිතයේ තියෙන මේ දුෂ්කරතා සහ ඒ දේවල් ගැන අපි කතා කරනවා ඒගොල්ලෝ හිතපු විදිහ දැන් ටිකක් ටික ටික වෙනස් වෙමින් යනවා ඉතින් ඒක සතුටට කාරණයක් ඒ කියන්නේ ඒකට අර මේ තවත් කෙනෙක් කරනකම් බලාගෙන ඉන්නේ නැතුව තනියම හරි අඩිය තියන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක සමහරවිට අපිට පක්ෂයක් සංවිධානයක් එහෙම නැත්නම් ලොකු පිරිසක් නැති වෙන්න පුළුවන්. ලෝකේ වෙනස් වෙන්නේ එහෙම තමයි. කවුරු හරි කෙනෙක් නේද ඒ පියවර තියන්න බෑ. ඉතින් ඒකේ මම කියන්නේ නැහැ මම පුරෝගාමියා කියලා. ඒ කියන්නේ අපේ පරම්පරාවේ තව බොහෝ අය ඉන්නවා අපේ පෙර පරම්පරාවල මේ රටේ යම් යම් දේශපාලන වෙනස්කම් කිරීම වෙනුවෙන් ජීවිත කැප කරපු තරුණයෝ දහස් ගණන් මැරිලා තිනවා මේ රටේ. ඉතින් ඔවුන්ගේ අපේක්ෂා වෙලා තිබුණේ ඒ වගේ රටක්. ඒ කියන්නේ මේ රටේ අනාගතයේ ඉපදෙන දරුවන්ට හුස්ම ගන්න පුළුවන් රටක් නේද? නිදහසේ ජීවත් වෙන්න පුළුවන් රටක් සහ මේ එහෙම මේ පෞරුෂයක් සහිතව ජීවත් වෙන්න පුළුවන් රටක්. එහෙම එකක් නේ ඒගොල්ලන්ගේ අපේක්ෂාව උනේ. ඒක තවදුරටත් නිර්මාණය වෙලා නැත්තම් ඒ අඩුගානේ අපි ඉතිහාසයේ ජීවිත කැප කරපු ඒ මිනිසුන්ටවත් අපි සාධාරණයක් කරන්න ඕන කියලා මම විශ්වාස කරනවා. ඒ දාස් ගන්න ජීවිත මැරිලා තියෙනවා. අපි අද මේ අපි මේ අපි ගන්න හුස්ම පොදට විතරයි අපි වද්දක් ගෙවන්නේ නැත්තේ. අනිත් හැම එකටම බදු ගෙවනවා අපි. හැබැයි අපට මොනවද ඒ වෙනුවෙන් කියන්නේ ඒ ගෙවන බද්දට සරලන ජීවිතයක් අපට හම්බ වෙනවද? කිසිම කෙනෙකුට ඒ සියලු මුදල් තාම සීමිත මේ මං පහරන්න රැලක් විසින් මංකොල්ල කරනවානේ. ඉතින් ඒක බලාගෙන මේ නිකම්ම ඉන්නවනම් එතන ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒක දැන් වෙනස් වෙමින් යනවා කියලා හිතෙමින් තියෙන හැබැයි වෙනස් නොවන පිරිසකුත් ඉන්නවා. ඒගොල්ලන්ට කියන්න තියෙන්නේ ඒගොල්ලන්ගේ ප්‍රශ්නයක් තියෙනවා කියලා. මේ වෙනස් නොවන පිරිස ඉන්නවනම් ඔවුන්ගේ ප්‍රශ්නයක් තියෙනවා. කොහොම ගිහින් හරි අන්තිමේදී නවතින්නේ දේශපාලනේ. ඔව්. ඔව්. ඒක වෙන මොකක්ද උත්තරේ? කියන්නේ අපි දැන් කියන එකක් නේ ආර්ට් වලින් කලාවෙන් දේශපාලන කලාවෙන් මේ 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 දේවල් වෙනස් කරන්න පුළුවන් කියලා. අවසානයේ ආපෞසරයක් ඒකත් පොලිටික්ස්. එතෙන්ද අපිට ආපෞසරයක් එන්න සිද්ධ වෙනවා. ඉතින් ඔව් දේශපාලනේ තෝරගන්න තරුණෙන්න කියන තියෙන එක. හොඳයි මිනිසා කියන්නේ දේශපාලන සත්වෙක් ඒ බව අපි දන්නවා. සහ විශේෂම ජගත් මනුවරණ කිව්වම රටක්ම හඳුන්න සහ බොහෝ දෙනෙක් ගරු කරන කලාකරුවෙක් ආදරණීය චරිතයක්. බොහොම ස්තුතියි අපිත් එක්ක එකතුනට අද හයේ පහරට. අපි තවත් දවසක මුණ ගැහෙමු කතා කරමු. රට වෙනස් කරන්නේ කොතන ඉඳන්ද කියන එක පිළිබඳව තවත් කතා කරමු. ජගත් ඔබ තරුණ වී තාමත් ඉන්නේ අතකින් බහුල කලාකරුවෙක් සහ විශේෂයෙන්ම දේශපාලන ක්‍රියාකාරිකෙක්. දැන් දේශපාලනේ ගත්තහමත් අපි දකින දෙයක් තමයි ට්‍රෙන්ඩ් එකක් විදිහට කැම්පස් නැත්තම් විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ වැඩිපුර පාරට බහිනවා. මේ පිරිස අන්තිමට සමාජයට එනකොට අපි අහන දකින දෙයක් තමයි මේ සමාජය ගැන වෛරයක් තියෙනවා කියලා සමහර වෙලාවට බොහෝ දෙනෙක් කියනවා. ඇත්තටම මේ කරුණ විමසන්න ඕන කාරණාවක්. හැබැයි ඒ එක පැත්තකින් තවත් පැත්තකින් ගත්තොත් එහෙම බොහෝ දෙනෙක් උසස් පෙළ කරන්නෙත් නැහැ. සාමාන්‍ය පෙළ අවසන් වෙලා විදේශගත වෙනවා. පහුගිය දවස්වල අපි දැක්ක ඕනතරම් පෝලිං තියෙනවා. ඒ ඇස්සේ ඩුබායි වල රස්සා පෝලිං තියෙනවා. මේ අපේ රටේ තාරුණ්‍ය. මෙහෙම දියවෙන්න හරින එක හරිද? අපේ රටේ අනාගතයේදී බුද්ධිමතුන් පිරිසක් ඉතුරු වෙයිද නැද්ද කියන ප්‍රශ්නෙත් තියෙනවා. අර මුලින් ඔබ කිව්ව කාරණේ, ඒ කියන්නේ විශ්වවිද්‍යාල ශිෂ්‍යින් පාරට බහින්නේ මේ සමාජයත් එක්ක තියෙන වෛරකින්ද කියන එක, ඒක අතිශය පසුගාමී අදහසක් කියලා මම කියන්නේ. එහෙම නෙවෙයි. ඇත්තරම ඔවුන් කියන්නේ ශිෂ්‍යින් පාරට බහින්නේ මේ තමන්ගේ ඒ මොහොතේ තමන්ගේ ජීවිතය ගැන විතරක් හිතලා නෙවෙයි. ඔවුන් ඇත්තරම මේ රටේ මිනිස්සු ගැන හිතමින් සහ ඒ ඔවුන් ආමන්ත්‍රණය කරන ප්‍රශ්න ඉතාම සංවේදී කාරණා. ඒ කියන්නේ ඔවුන් සමාජය ගැන ආදරයකින්, එහෙම නැත්නම් මේ රටේ අනාගත පරම්පරාව සම්බන්ධයෙන් වූ සංවේගයකින්, මේ රටේ පීඩනයට පත් වෙලා ඉන්න පුරවැසියෝ සම්බන්ධයෙන් වූ ආදරයකින් සහ ඔවුන් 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 ඒ ඔවුන්ට සිද්ධ වෙන අසාධාරණ වලින් මුදවා ගැනීම අරමුණකින් පාට බහින ශිෂ්‍ය ප්‍රජාවක් තමයි ලංකාවේ ඇතන විශ්වවිද්‍යාල මේ ශිෂ්‍ය ව්‍යාපාරවල ඉන්නේ. ඉතින් ඒක කෙනෙකුට දකින්න පුළුවන්. මොකද දැන් කලකදී ශිෂ්‍ය ව්‍යාපාරය හොඳ වෙලා කලකදී නරක වෙන්න බෑනේ. දැන් අරගලේ කාලේ මේ ශිෂ්‍ය මේ නායකීන් වීරයින් ලෙසනේ රටේ පුරවැසියෝ සැලකුවේ. ඊට කලින්
ඒකින අරගලයට කලින් ඒ විශේෂ විශ්වවිද්‍යාල ශිෂ්‍යන් පාරවල්වලට එද්දී පුරවැසියෝ වුන් කරදරයක් විදිහට සැලකුවේ. හැබැයි අරගලයේ කාලේදී වුන් වීරයන් බවට මෙහෙම ඔසවලා තැබුවා. හැබැයි ඒක නැවත වතාවක් වෙනස් වෙලා තියෙන්න බෑ. ලංකාවේ ඉතිහාසයේ ඉඳන් ශිෂ්‍ය ව්‍යාපාරය වැඩ කරලා තියෙන්නේ පුරවැසියන්ගේ අයිතිවාසිකම් දිනන් දින වෙනුවෙන්. ඉතින් ඒක නිසා වුන් සම්බන්ධයෙන් මට විශේෂයෙන් ආදරයක් ගෞරවයක් තියෙනවා. සහ ඒක මේ ඒක කවුරු හරි කෙනෙක් කියනවා නම් මේ සමාජ වෛරකින් පෙළනවා කියලා විශ්වවිද්‍යාල ශිෂ්‍යෙන් එහෙම නැහැ. සහ විශ්වවිද්‍යාල ශිෂ්‍යෙන් කියලා මේ සපවත් ජීවිත ගත කරන්නේ නැහනේ. ඒගොල්ලොත් ඉතාම දුෂ්කර තාවල මූණ දෙමින් තමයි උන්වන්ගේ අධ්‍යයන කටයුතු වල නියැලෙන්නේ. මොකද ලංකාවේ තියෙන විශ්වවිද්‍යාල වල පහසුකම් අතින් බැලුවත් එහෙම නැත්නම් විශ්වවිද්‍යාල ප්‍රවේශය ඉතාම අඩු පිරිසක් තමයි ලංකාවේ විශ්වවිද්‍යාල ප්‍රවේශය ලබන්නේ. ඒ කියන්නේ සුදුසුකම් ලබල විශ්වවිද්‍යාලට වලට යාගන්න බැරි පිරිසක් ඉන්නවනේ ලංකාවේ. ඒ කියන්නේ මේ විශ්වවිද්‍යාල ප්‍රවේශය සඳහා ඒ කියන්නේ උසස් පෙළ සමත් හැමෝටම විශ්වවිද්‍යාලට යන්න බෑ. මොකද හේතුව? ඒ කියන්නේ ඒ තියෙන අවස්ථා නැත්නම් මොකද කියන්නේ පහසුකම් අඩු වීම. ඉතින් ඒක මේ ශිෂ්‍යයාගේ වැරද්දක් නෙවෙයි. ඉතින් ඒ අයිතින් දිනාගෙන වෙනුන් තමයි උන් හැමදාමත් පාරට බහින්නේ. ඉතින් ඒක අසාධාරණ නැහැ. ඒක අතිශය මේ සාධාරණයි සහ ඔවුන්ගේ ඉල්ලීම් ඒක එකක්. දෙවැනි ප්‍රශ්න වැහුවේ මේ ලංකාවේ තරුණ ප්‍රජාව, ඒ කියන්නේ මේ ඒ ලෙවල්ස් වලින් පස්සේ මේ ගොඩක් වෙලාවට දේශගත වෙන්න දරන උත්සාහය කියලා. ඉතින් ඒක මේ ඒක තරුණගේ ප්‍රශ්නයක් නෙවෙයිනේ. ඇත්තටම මේ රටේ ඇත්තටම දැන් අපි ගොඩක් අයත් එක්ක කතා කරලා පස්සේ කියන කාරණයක් නේද මේ රටේ ඉඳලා මොකද්ද අපි කරන්නේ කියන ප්‍රශ්නේ ඒගොල්ලෝ අහන්නේ. ඉතින් ඒගොල්ලොන්ට තියෙන මේ ප්‍රධානම හේතුව තමයි ඒකට මේ රටේ රටේ පාලකීන් සම්බන්ධයෙන් රටේ දේශපාලනය සම්බන්ධයෙන් විශ්වාසයක් නැතිවීම. අර ඔබ මගිනුත් අහන ප්‍රශ්නේ, ඒ කියන්නේ මේ ඕවා කරලා තීරුමක් තියේද, අපරාධේ නේද, තීරුමක් නැහැ කියලා හිතෙන්නේ නැද්ද කියලා ඔබ නිතරම අහනවනේ මගෙන්. ඒ කියන්නේ මේ දේශපාලනය කරලා එහෙම නැත්නම් සමාජ ක්‍රියාකාරීකයෙක් විදිහට වැඩ කරලා රඟපාගෙන චිත්‍රපටයක් හදාගෙන ඉන්නේ නැතුව මේවා කරන්න ගිහිල්ලා මේ ලංකාව වෙනස් වෙලා නැහැනේ කොච්චර කෑ ගැහුවත්. ඉතින් ආය කෑ ගැහුවත් වැඩක් නැහැනේ කියලා මේක අතහැරලා ඉන්න එක හොඳයි නේද වගේ ප්‍රශ්නයක් ඔබත් මගෙන් අහනවනේ. ඉතින් ඒකම තමයි ඒ තරුණ ප්‍රජාවත් අහන්නේ. මං කියන්නේ එහෙම හැමෝම මේක අතාරින්න ගියොත් එහෙම මොකද්ද වෙන්නේ? එතකොට මේක මේ අපි මේ මම් පහරන්න රැළකට මේ රට බාර දීලා අපි පැනලා යනවද? එහෙම වෙන්න බෑනේ. හැම එකටම උත්තරේ ෆ්ලයිට් එක නෙවෙයි මම කියන්නේ. මේ අපිට මේ ෆ්ලයිට් එක වෙනුවට ෆයිට් එක තෝරගන්න පුළුවන් නම් සමහර ප්‍රශ්න ජයග්‍රහණය කරන්න පුළුවන්. සමහර ඒවා නෙවෙයි, බොහෝ ඒවා. විශේෂයෙන් දේශපාලන ප්‍රශ්න. දේශපාලන ප්‍රශ්න වලට උත්තර තියෙන ෆ්ලයිට් වල නෙවෙයි, ෆයිට් වල. ඉතින් ඒ විදේශගත වෙන තරුණ ප්‍රජාව සම්බන්ධයෙන් මගේ එහෙම විරෝධයක්, ඔවුන් එක්ක තරහක්, වෛරයක් එහෙම එකක් නැහැ. ඔවුන්ට කර කියා ගන්න දෙයක් නැති හින්දා තමයි මේ වෙලාවේ විදේශගත වෙන්නේ. හරි, මේ රටේ තියෙන දේශපාලන තත්ත්වය සම්බන්ධයෙන් විශ්වාසයක් නැති නිසා. සහ ඉතින් ඒ කියන්නේ මේ රටේ ඔවුන්ගේ අනාගත ජීවිතය සම්බන්ධයෙන් ඒ අනාගත ජීවිතයේ සුරක්ෂිතභාවය සම්බන්ධයෙන් විශ්වාසයක් නැති නිසා. දැන් මොකද කරන්න ඕන? කියන්නේ ඔවුන්ට විශ්වාස කරන්න පුළුවන් විදිහේ රටක් උරුම කරලා දෙන එක නේද? තමන්ට තමන්ගේ අනාගතය සම්බන්ධයෙන් විශ්වාසයක් ලැබිය හැකි, තමන්ගේ දරුවාගේ අනාගතය සම්බන්ධයෙන් විශ්වාසයෙන් යුතුව ජීවත් වෙන්න පුළුවන් රටක් උරුම කරලා දෙන එක. ඒකට ආපෞසරයක් මට කියන්න සිද්ධ වෙන්නේ දේශපාලනය කරන්න කියලා. කොහොම ගිහින් හරි අන්තිමේදී නවතින්නේ දේශපාලනේ. ඔව්. හොඳයි. වෙන මොකක්ද උත්තරේ? ඒ කියන්නේ අපි දැන් කියන එකක් නේ, ආර්ට් වලින් කලාවෙන් දේශපාලන කලාවෙන් මේ දේවල් වෙනස් කරන්න පුළුවන් කියලා. අවසානයේ ආපෞසරයක් ඒකත් පොලිටික්ස්. එතෙන්ද අපිට ආපෞසරයක් එන්න සිද්ධ වෙනවා. ඉතින් ඔව්, දේශපාලනේ තෝරගන්න. තරුණෙන්න කියන තියෙන එක. හොඳයි. මිනිසා කියන්නේ දේශපාලන සත්වෙක්. ඒ බව අපි දන්නවා. සහ විශේෂම ජගත් මනුවරණ කිව්වම රටක්ම හඳුන්න සහ බොහෝ දෙනෙක් ගරු කරන කලාකරුවෙක්, ආදරණීය චරිතයක්. බොහොම ස්තුතියි අපිත් එක්ක එකතුනට අද හයේ පහරට. අපි තවත් දවසක මුණගැහෙමු, කතා කරමු රට වෙනස් කරන්නේ කොතන ඉඳන්ද කියන එක පිළිබඳව තවත් කතා කරමු.